ඉන්න මල්ලි ඇහෙනවා. දැන් ඇහෙනවද? ඇහෙනවා. ඊට මොකක්ද දන්නේ නැහැ. ඇහෙනවද? ඇහෙනවා ඇහෙනවා. ඇහෙනවා. මහේ මං ඔයාට පොඩි දෙයක් කියන්නද? ඔයාට ගොඩාක් කාලෙක කියන්න හිටපු දෙයක් ඔයාට මං අද කියන්නද? මොකද්ද? ඔයා දන්නවද මං ඔයාට කොච්චර ආදරේ කරාද කියලා? ඔයා දන්නවද මං ඔයාට ඔයා ගැන කොච්චර හීන මැව්වද කියලා? හ්ම්? මං හිතුවේ නෑ ඔයා කවදා හරි ඔහොම කරයි කියලා. මම කවදාවත් හීනකින්වත් කිසිම දවසක මං හිතුවේ නෑ ඔයා ඔහොම කරයි කියලා. කමක් නෑ. ඔයා පරිස්සමෙන් සතුටෙන් හැමදාම ඉන්න හරිද? මං ඔයාට ගොඩාක් ආදරේ. ඇත්තටම. පරිස්සමෙන් මාස්ටර් අයියා එක්ක හැමදාම පරිස්සමෙන් ඉන්නවා. මං ඔයාට ගොඩාක් ආදරේ හරිද? චින්න මල්ලි මේ අහන්න. ඔයා බීලා නේද ඉන්නේ මල්ලි හොඳටම. ඇත්තටම අයියේ මං ඇත්තටම ටිකක් බිව්වා. හොර කියන්න ඕනේ නෑ. මට ඇත්තටම ගොඩක් දුකයි. මං ගොඩක් බිව්වා. ටිකක් බිව්වා ඇත්තටම. මේ සින්ඩා සින්ඩා හරි, ඔක හරි, හිතන්න ඕනේ නෑ බං. ඔක හිතන්න චින්න එපා. මල්ලි එක මට ඔබ මාළුවද බං? තේරෙනවා බං. ඔය හිතන්න එපා දැන්. අනිත් එක ආදරේ මචං බලෙන් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි බං. සින්ඩ වරෙන් බං අපි මයික් එකක් කාලා එන්න එන්න සින්ඩ අයියා අපි පල්ලෙහාට වරෙන් පල්ලෙහාට වරෙන් පල්ලෙහාට වරෙන්. එන්න. එන්න. චින්න මල්ලි ඉතින් යන අතින් අල්ලලා නවත්තන්න බෑ මල්ලි. ඉතින් ආදරේ කියන දේ ඔයාටත් හරි කාලෙදි හරි විදිහට ලැබේවි. ඉවසන් ඉඳහන් මල්ලියෝ. උඹට හරියනකන් අපි බලන් ඉන්නවා මල්ලි. සින්ඩ උඹ වරෙන් අඩියක් ගහන්න. සින්ඩ එන්න අයියා. සින්ඩ එනවා වාහනේට එනවා බස් එකට එනවා සින්ඩ. සින්ඩ වරෙන් බස් ඒ මූ පැන්නා. බුදු අප්පෝ වැටුණා. මහි අපිත් පොඩ්ඩක් වෙලා මෙතන ඉඳලා යන් පැටියෝ ඔහොම ඉන්න. මට ඒකට ගොඩක් හිත රිදුනා. අනේ මොකද්ද ඒ වුනේ? මට හිතා ගන්නත් බෑ සින්ඩට මොකද්ද ඒ වෙලා තියෙන්නේ. අනේ දෙයියනේ. අපි යන් අයියේ බස් එකට යමු. මේ අපි යන් බස් එකට. අපි බස් එකට මේ සින්ඩා පොඩ්ඩක් බලන්න පොඩි. ඒ හිතන්න එපා. සින්ඩ බස් එකට එනවා. සින්ඩ බස් එකට වරෙන් සින්ඩ. අපි යන් බස් එකට. බස් එක බස් එක බස් එක. අයියේ.